සුබ දවසක් යාළුවනේ. ඔන්න හුඟ කාලයකට පස්සේ මැච් බලන්න පුළුවන් හොඳ ඇප් එකක් අරන් ආවා. ඉතින් මේ ඇප් එක කිසි කරදරයක් නැතුව මැච් බලන්න පුළුවන්. ඉතින් අපි මුලින්ම යන්න ඔයාලගේ Play Store app එකට. ගිහිල්ලා සර්ච් කරන්න Cricgenics කියලා සර්ච් බාර් එකේ සර්ච් කරන්න. ඔන්න අපිට ඇප් ගොඩක් එනවා. ඉතින් අපි මේ ඇප් වලින් මම මේ ගන්න ඇප් එක ගන්නවා. මෙන්න මං කලින්ම ඇප් එක අරන් තියෙනවා යාළුවනේ. ඔන්න එහෙනම් මං ඇප් එකට යනවා. මෙන්න දැන් මේ දක්වා දිවෙන ඉදිරියට තියෙන ක්‍රිකට් ක්‍රීඩා තරඟ ඔක්කොම මෙතන පෙන්නනවා. අපිට ඕනනම් බලන්න පුළුවන්. ඉතින් ඔබලා මේ වීඩියෝ එකෙන් ප්‍රයෝජනයක් වුණා කියලා හිතනවා නම් ලයික් එකක් දාගෙන යන්න. තවත් මේ වගේ හොඳ වීඩියෝ ටිකක් ඔබට ඉදිරියට ගන්න ඕන නම් සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. වීඩියෝ එකෙන් මොකක් හරි අවුලක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.